ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපියක් අරන් ආවා සුපුරුදු පරිදි. ඒ තමයි මේ සව් කැඳ. ඉතින් ඔයගොල්ලෝ දන්නා මේ සව් කැඳ කිව්වහම ඉතාමත් අපිට හරිම නුපුරුදු දෙයක් නෙවෙයි හරි පුරුදු දෙයක්. ඉතින් ඒක නිසා ඒක විවිධ විදිහට අපිට හදන්න පුළුවන්. ඊළඟට මේක වෙනත් ජාතීන් අතරත් මේක හරි ප්‍රසිද්ධයි. නමුත් මේ ගොඩක් ඩිසර්ට් වර්ග හදනවා වෙනත් කැවිලි වර්ග විවිධ විදිහට හදන්න පුළුවන්. නමුත් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ ඇඟේ තියෙන උස්නය නිවා ගන්න මේක ඉතාමත් මේ ප්‍රණීත විදියට කාටත් මේ පොඩි ළමයි හැමෝටම කන්න පුළුවන් විදියට මම හදාගන්න ක්‍රමයක්. ඉතින් මේක බලමු අපිට ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය ටික කියලා. ඉතින් මෙතන මුලින්ම තියෙනවා මේ සව් ටික. මේ වන් පොඩි සව් එක තමයි මම අරන් තියෙන්නේ. නමුත් මම විදේශවල හිටියත් මම පොඩි එකක් ගත්තේ මේක ලංකාවේ එක. නමුත් මේට වඩා ලොකු එකක් තියෙනවා. නමුත් මේකට අපිට අවශ්‍ය වෙන්නේ පොඩි එක. ඊළඟට මෙතන තියෙනවා මුං ඇට. මේ මුං ඇට මම තම්බල අරන් තියෙනවා. ඔයගොල්ලෝ පේනවා ඇති මේක හරිය තම්බලා ගත්තේ. ඊළඟට පොහින්ද කපාගත්ත මේ කැෂු තියෙනවා. ඊළඟට ලුණුසි තියෙනවා. සීනි තියෙනවා. ඊළඟට මේක ඔයගොල්ලෝ දන්නවද දන්නේ මේක ඇල වර්ම්ස්ලි නූඩල්ස් එක. මේක තියෙන්නේ මේක ඇත්තටම මේ බැදපු එකක්. කියන්නේ මේක රෝස් කළා වගේ අරගත්ත එකක් තියෙන්නේ. මම ඒක පාවිච්චි කරනවා මේකට දාන්න. ඒ වගේම ඔයගලන්ට මේ පොල් කිරි පාවිච්චි කරන්න පුළුවන් නැත්නම් ෆ්‍රෙෂ් මිල්ක් පාවිච්චි කරන්න පුළුවන්. අද මම හදන්නේ මේකට ෆ්‍රෙෂ් මිල්ක් දාලා. ඔයගොල්ලෝ දන්නේ කොකනට් මිල්ක් දාලා ඔයගොල්ලෝ අදලා කාලා ඇති. නමුත් ඔයගලන්ට කැමති නම් මේ දෙකෙන් ඕන එකක් දාන්න පුළුවන්. නමුත් මම පාවිච්චි කරන්නේ අද මේ ෆ්‍රෙෂ් මිල්ක් එක. ඉතින් ඊළඟට මට තව අමතක වුණා මට කියන්න මෙතන තියෙන පෙන්සල් තලාගෙන. ඉතින් අපිට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා මේක රසය ගෙනෙන්න. ඊළඟට දැන් අපි මේක කොහොමද හදන්නේ කියලා බලමු. ඉතින් මුලින්ම මේ වගේ වතුර සල්පයක් අපි නටන්න හදනවා. දැන් මේ මතක දෙන්න වතුර ටික නටාගෙන ඉන්න ඕනේ. අපිට සව් පෙඟෙන්න තියන්න ඕනේ. මේ වගේ නටන වතුරකට මේ විදිහටම අපි එකපාරට සව් ටික දාන්න. මෙතන ග්‍රෑම් 100ක් තියෙන සව් ඒ දාලා මේ විදිහට මේකට කැට ගහින දෙන්නේ නැතුව ඇලෙන් දෙන්නේ නැතුව මේක නිතරම ඔයාලට පුළුවන් වෙලාවට මේක පොඩ්ඩක් කවලම් කරන්න. ඉතින් මේක මේ විදිහට තැම්බෙන්න අරින්න ඕනේ මුලින්. ඒ තැම්බුනාම තමයි අපිට ඉතිරි අවශ්‍ය ටික අපි දාගන්න. දැන් ඔයගොල්ලන්ට පේන ඇති මම මේක දැන් විනාඩි 5ක් වෙනවා මේක තැම්බෙන්න අරගෙන. දැන් මේක මනින්ම දැන් පාට වෙනස් වීගෙන එනවා. කියන්නේ දැන් තැම්බෙන්න ඕන මෙන්න තියෙන්නේ. දැන් අපිට පුළුවන් මේ වෙලාවේ ලුණු ස්වල්පයක් දාන්න. එක ලුණු බල්ලා පරිස්සමෙන් දාන්න ඕනේ. එතන ටීස්පූන් එකක් වගේ දැම්මේ. ඒ දාලා මේක හොඳට මේ තව ටිකක් තැම්බෙන්න ඕනේ. නමුත් මේ කවදාවත් ඔයගොල්ලෝ මේකේ දෙගෙන තියන්න එපා. කෙලින්ම රස්නේ වතුරට දාලා මේක හදාගන්න පුළුවන්. ඉතින් අපිට දැන් ටික කඩින් දැන් මම කලින් ඔයගොල්ලන්ට විතර මම හදාගෙන තියෙනවා මේ සීනි උණු කරලා පොඩ්ඩක් කළු පාටක් හදන්න. මොකද ඒක මට පොඩ්ඩක් මේක පාට ගේන්න ඕන නිසා තමයි මම එහෙම හදාගෙන තියෙන්නේ. මේ මොකද මේකේ පාට හොඳ මේ පොඩ්ඩක් අඳුරු පාටක් එන්න ඕන නිසා. මම දැන් මේ ලා එකතු කරනවා ෆ්‍රෙෂ් මිල්ක් එක. මේ විදිහට ගොඩ කරගන්න එපා මදි උනන් දාගන්න පුළුවන්. දැන් අර උයනක ප්‍රමාණය අඩු වුණා මොකද මේ සීතල නිසා. ඊට පස්සේ මම මේකට එකතු කරනවා මම කලින් මේ හදාගෙන තිබුණා මේ සීනි උණු කරගත්ත පැණි ටික. ඔයාලට පේනද මේක දාපු ගමන් පාට වෙනස් වෙනවා. ඉතින් මට මෙන්න මේ පාට තමයි මම ආස සව් කැඳේකේ මම වැඩිපුරම දානවා. ඊට පස්සේ මම මේක දාලා ඉවරනම් පස්සේ මම සීනි එකතු කරන්නේ හේතුව Tamanට අඩු වැඩි විදියට එක හදාගන්න. දැන් මම මුං ඇට දාන්න ඕනේ. මේක මම අන්තිමට තමයි මම හම්බ මුං ඇට ටික දාන්නේ. හේතුව මොකද මුං ඇට හොඳට තැම්බිලා තියෙන නිසා. මොකද ක්‍රිස්ටල් වගේ තමයි මේක තියෙන්න ඕන. මතක තියාගන්න සුදු පාට ඇට ටික මේ නැති වෙන්න ඕන. නැත්තම් මේ එකට අමු ගතිය තියෙන නිසා. මේ සව් හදද්දී ඒක පරිස්සමයි. නමුත් මේකට ගිහිලාවක් කියන්නේ අතන විනාඩි 15-20 අතර තමයි මේ කියන්නේ. නමුත් ඔයගොල්ලෝ කලින් මුං ඇට ටික තම්බගෙන තියාගන්න පුළුවන්. මම අර හීනි ඔයාලට පෙන්න මේක අර නූඩල්ස් ටිකත් මම මේ වෙලාව එකතු කරනවා. මේ අතර මේක ගන්න පුළුවන් ඔයගලන්ට මේ ඉන්දියන් කඩවල මේක තියෙනවා. ඒක ගන්න පුළුවන්. ඊළඟට ඒත් එක මම එකතු කරනවා මේ මුං ඇට ටික.
ඊළඟට කජු ටිකත් එකතු කරනවා. මේ ඔක්කොම අන්තිමේ දාන්න. ඒ දාලා මේ විදිහට හොඳට කවලම් කරන්න. ඉතින් මම මේ හැම දෙයක්ම දැන් දාලා තියෙන්නේ මේකට. ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙන්න මේ වගේ හොඳට වතුර ගතිය වගේ තියෙන්න ඕන. ගොඩාක් හයියට හදන්න එපා. නැත්තම් මේක සීත මේක නිවෙනකොට හයි වෙන්න ගන්නවා. නමුත් මේකෙදී මේ කැඳේ එක ඇත්තටම තියෙන්න ඕනේ මෙන්න මේ ආකාරයෙන්. එතකොට තමයි මේ ගානට ඔයාලට බොන වෙලාවට මේක පහසුවෙන් බොන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ කැඳ හැදුවාම සමහර තැන්වල තියෙනවා මේ ගොඩාක් හයි වෙනවා සීතල වෙනකොට. හැබැයි ගොඩාක් වතුර වෙන්නත් බෑ. දැන් මෙන්න මේක තමයි පදම. ඔයගොල්ලෝ පේන ඇති මේක හරි මේ වතුර ගතියට ටිකක් තියෙන්නේ. හැබැයි මේක නිවෙනකොට ගානට හරියට හරියනවා. මොකද මම දැන් මේ ඔක්කොම සියල්ල දාලා තියෙන්නේ. දැන් මම මේක ඔයාලට මේ බෝල් එකකට දාලා මම පෙන්නන්න කොහොමද මේක පිළිගන්නේ කියලා. පිළිගන්න. මේ බාන මම ලස්සනට මේක හදාගත්තා. ඇත්තටම හරිම සුවඳයි. හරිම ප්‍රණීතයි. මේ විදිහට මම ඉතුරු ටික අර නූඩල්ස් ටිකක් මම ගානිෂ් කරගත්තා. ඔයගොල්ලන්ට මුද්‍රස් පලන් ඕන නම් එහෙමත් දාන්න පුළුවන්. නමුත් මම ඒක මුද්‍රස් පලන් දාන්න ගියේ නැහැ. මම මෙන්න මේ විදිහට මේ ඔයගොල්ලන්ට පෙන්නපු ටික මම සියල්ල දැම්මා. දාලා හරිම රසට ඒ වගේම සුවඳට හොඳට ඇවිල්ලා තියෙනවා. අද දැක්කා ඔයගොල්ලෝ කොහොමද මේ සෞඛ්‍යන්ද එක මම මේ කියලා දීපු විදිහට හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මේක හදලා බලන්න. හදලා පවුලේ අයට මේක සංග්‍රහ කරන්න. ඉතින් ඇත්තටම ඇඟ උෂ්ණ ගතිය තියෙන අයට මේක හරි මේ වටිනා දෙයක්, ඖෂධයක් වගේ. හේතුව මොකද කෙමුන් යටත් දාලා තියෙන නිසා මේක විශේෂ උත්සව අවස්ථාවේදී හෝ ගෙදර අයට පිළිගන්නන්න මේක හොඳම මේ හොඳ කැඳ එකක්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ යමක් අද මේ වීඩියෝ එක ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම වීඩියෝ එකක් හම්බෙතුරු ඔබට සුබ දවසක්. ගිහින් එන්න ආයෙත්